Gambling addiction is more dangerous than poison. I have spent my whole life experiences different type of casino games and now I pay for 3 to 4 hours a day. Playing at the casino is just fun and not a way to make money. Always remember, gambling isn't for everyone. So never take it lightly and never try. සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොල්බෙට් කියන එකේ කොහොමද රොලට් කියන ගේම් එක සෙල්ලම් කරලා අපි සල්ලි ගේම් වර්න් කරන්න කියලා. ඔයාලට බලන්න පුළුවන් මෙනු කියන එකට ගියාට පස්සේ මගේ බැලන්ස් එක තියෙනවා රුපියල් ලක්ෂ 11ක් විතර තියෙනවා මගේ බැලන්ස් එකේ. ඔයාලා තාම ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්න නැත්නම් ඔයාලට පුළුවන් මේ පැත්තේ තියෙන චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා ඔයාලට 300ක් යනකම් බෝනස් අරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා රුපියල් 1000ක් දැම්මොත් එහෙම ඔයාලට රුපියල් 3000ක් අරගන්න පුළුවන් බෝනස් එක විදිහට. ඔබ ඔයාලා රුපියල් 1000ක් එහෙම තියාගෙන ඊට පස්සේ තවත් 3000ක් ඔයාලට වෙනම අරගන්නත් පුළුවන්. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් චිකන් කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා ඔයාලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා ඔයාලා බෝනස් අරගන්න. අපි බලමු අද මොකද්ද සෙල්ලම් කරන්න යන ගේම්ස් කියලා. ඊට පස්සේ අද සෙල්ලම් කරන රොලෙට් කියන ගේම් එක මම මෙතන සර්ච් බාර් එක උඩ ක්ලික් කරගෙන මම රොලෙට් කියන එක කොපි කරන් ආවා. මං හිතන්නේ කැසිනෝ ගේම්ස් වල තමයි තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන් එහෙම රොලෙට් ගේම්ස් ගොඩක් තියෙනවා. ස්ලොට් ඒවා තියෙනවා. ලයිව් කැසිනෝ තියෙනවා. බ්ලැක් රොලෙට් තියෙනවා, රෙඩ් රොලෙට් තියෙනවා. මං මෙතනින් එකක් ඔයාලට පෙන්නන්නම්. මං හිතන්නේ මේක හොඳ. ජින්ගෝ ඔටෝ රොලෙට්. ඔයාලා අනිවාර්යයෙන්ම මේ යද්දි සෙල්ලම් කරන පොඩ්ඩක් හොඳ නෙට්වර්ක් එකකින් යන්න. නැත්තම් මේ සමහර විට ඉෂූ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ සිග්නල් කේස් වුණාම සමහර විට බෙට් එක වැටෙන්නේ නෑ. ඔය ක්‍රෑෂ් එහෙම ගහනකොට, ක්‍රෑෂ් ඇවියට ගහනකොට එහෙම ඒ කියන්නේ බෙට් එක හරියට වැටෙන්නේ නෑ. එක්කෝ මොකක් හරි බග් එකක් තියෙන්න පුළුවන් කනෙක්ෂන් අවුල් වුණාම. එක්කෝ ඉක්මනට අයින් මේ ඒ කියන්නේ ගානට ඒ කියන්නේ දෙකෙන් ගලවන්න ඕන වුණොත් එහෙම දෙකෙන් ගැලවෙන්නේ නෑ සමහර විට. ගොඩක් එහා ගිහිල්ලා තමයි ගැලවෙන්නේ. බලමු තව මේක ඕපන් වෙනවා. හරි. ඔයාලට මේක රුපියල් 200 ඉඳන් බෙට් දාන්න පුළුවන් මේ රොලෙට් කියන එකේ, මේ රොලෙට් එකේ. මේකේ අපිට පාටවල ඔට්ටු දාන්නත් පුළුවන්. රතු දාන්න පුළුවන්. ඊට පස්සේ කළුවට ඔට්ටු දාන්නත් පුළුවන්. එක එක ඉඳන් 18 වෙනකන් දාන්නත් පුළුවන්. ඊවන් දාන්න පුළුවන්, ඔඩ් දාන්න පුළුවන්. 19ද 36ද ඒ අතරද කියලා දාන්න පුළුවන්. ඔන්න 36 ගියා. ඊට පස්සේ මම මෙහෙම චිප් තමයි තියෙන්නේ. මං කරන්නේ මේ මැද්ද එකයි මෙතනටයි මෙතනටයි මෙතනටයි. No more bets, please. Bets accepted. ඔයාලට මේ මැද්දට දැම්මොත් එහෙම අනිවාර්යයෙන් වින් එකක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ දාපු ගානට වඩා ගානක් එනවා ඒකෙන්. මෙන්න මේ මෙතනටත් එකක් දාන්න ඕනේ 7යි 8යි එතනට. මේ තනි අංකයකට බෙට් එකක් එහෙම දැම්මොත් එහෙම ලොකු ගානක් අරගන්න පුළුවන්. 100 මට මතක නෑ. බලමු මේකේ තියෙනවා. පොඩ්ඩක් ඉමු මේක මොකද්ද යන්නේ කියලා බලන්න. කීය? 11 black. එළව එක එළොස් ගියා. මේක දැම්ම නම් එනවා එතනට. Please place your bet. එතන මෙනු කියන එකට යනවා. මේක රුපියල් 200 ඉඳන් දාන්න පුළුවන්. චැට් කරන්න පුළුවන්. ඊට පස්සේ පේඅවුට්ස් තියෙනවා, හිස්ට්‍රි, හෙල්ප් එකෙන් තමයි ඔක්කොම තියෙන්නේ. හෙල්ප් එකේ ඔයාලට බලන්න පුළුවන්. බෙට් ටයිප්ස් තියෙනවා, ගේම් රූල්ස්. ගේම් රූල්ස් එකට යනවා මං. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් ඔක්කොම ටික තියෙනවා. ඊට පස්සේ winning numbers පොඩ්ඩක් ඉන්න. Payout and limits, return to play, bet type, ඊට පස්සේ race track bet, favorite bet, special bet, winning numbers.. Your recent result. Please place your bets. ඊට පස්සේ තව ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපිට ස්ටාර් දාගන්න පුළුවන්. ඒක ඉවරයි. අපි මෙතනින් සේව් කරගමු නේ. ෆේවරිට් එකට ගිහිල්ලා සේව් බෙට් එකක් දාමු. එඩිට් ගියා. ගේම සේව් දාන්න බැරිද කොයිද නේ? අනිත් රොලෙට් වල පුළුවන්. ඒත් 15 ආහාරම ගහමු. ඒ කියන්නේ මේ උඩ අංක එනවා අඩුයි කියලා කියන්නේ. මෙතනටයි, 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 මෙතනට. Bets closing. අර ඩොස් තුන ගානත් කවර් කරන්න තව 200 200 වැඩියෙන් දානවා. No more bets, please. Bets accepted. ඔයාලා පොඩ්ඩක් කැපිටල් එකක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යයෙන් මේක ගේමක් ගහන්න පුළුවන්. පේනවා මේ හිස්ටරි උනක් බලන්න ඔය එක ගිහිල්ලා ආයෙ 13 ගියා. ඊට පස්සේ 3 ඒක ලොස්, ඊට පස්සේ 2 ප්‍රොෆිට්, එක ළඟ දෙකක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ආයෙ 26 ආයෙ ප්‍රොෆිට් එක ළඟ වෙන ගොඩක් ඇවිල්ලා. අන්න 3. Red. පුදුමාකාර වාසනාවක් තියෙන්නේ. ඒ වුණාට අපි සෙල්ලමද? නෑ. Place your bets. ඒ චිප් සෙට් එක 1K ගහමු. ඇති තැනකටත් වැටුණා. No more bets, please. Bets accepted. එහෙනම් මම පොඩ්ඩක් Wi-Fi එක අවුල ගියා, රීකනෙක්ටිං වෙනවා. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් හොඳ කනෙක්ෂන් එකක් පාවිච්චි කරන්න. එකත් දෙක. 2 black. දෙක එක ළඟ ලොස් තෝ දෙක. Please place your bets. ඉස්සරහමද? නෑ. 10K ගහමු. Bets closing. කිප්පන්ට ඉතින් බෙට් ටික ගන්න ඕන. මේක දැම්ම කියන්නේ මේකට මේක කවර්, මේකට මේක කවර්. ඔයාලට තේරෙන. ඒ කියන්නේ 7යි 10යි ඒ ඔක්කොම කවර් වෙනවා. ඒ ලිස්ට් එකම ෆස්ට් ලිස්ට් එකයි ඊට පස්සේ බලමු. මේක ලයිව් යන්නේ තනිකර. ඒකත් 4යි. 4 black. කලක 3යි. Please place your bets. දැන්ටයි, දැන්ටයි, මෙතෙන්ටයි. Close. No more bets, please. Bets accepted. 30 win. You win. රුපියල් 60,000ක් දැක්කනේ. Please place your bets. 60,000ක් ආවා. ගියේ අපිට. Bets closing. කොහොමද? No more bets, please. Bets මේ ආයෙ දැම්මා. 10,000 ප්‍රොෆිට්. අඩේ එක ප්‍රොෆිට්. Red. You 60,000යි. අර 60ක් කෙලින්ම. ඊට පස්සේ එතන මෙනු හිස්ටරි. Closing. එනවනේ. 50ක් දැම්මා 10ක් ප්‍රොෆිට්. ඒ විදිහට තමයි ඔයාලා සෙල්ලම් කරන්න තියෙන්නේ. මං හිතනවා ඔයාලට මේක තේරුණා කියලා රුලෙට් එක කොහොමද සෙල්ලම් ගහන්නේ කියලා. තව වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු..